වෙසක් හැමෝටම අදත් හැම පිළිගන්නවා අලුත්ම වීඩියෝ එකක් වෙන. අද දවසේ මම කතා කරන්නේ මීට පෙර කතා කළ මාතෘකාවක් සම්බන්ධවයි. මීට පෙර වීඩියෝ කීපයක මම ඔයත් එක්ක කතා කරලා තියෙනවා. දුරස්ශ්‍රේණියේ ඉගෙනුම දවසම පැවැත්වෙන සාමාන්‍ය තොරතුරු තාක්ෂණ විභාගය. එහෙම නැත්නම් GIT විභාගය සම්බන්ධව විස්තර වගයක්. ඉතින් ඒ විස්තර අනුව කියුනේ පසුගිය අවුරුදු 4ක් සඳහා ආදාරව විශේෂයෙන්ම 2019 2020 2021 සහ 2022 වර්ෂයට අදාළ GIT විභාගයේ පැත්මේ සුදනමක් පවතින බවට මීට පෙර මම ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඒ වීඩියෝ එකේ මම කතා කරා මේ විභාගයේ මුණ දෙහික්කේ කාටද කොහොමද අඳුන්පත් මුරුත් එකේ සම්බන්ධව. ඉතින් එම අඳුන්පත් මුරුත් සඳහා ලබා දුන් දිනය මේ මොහොතේ දීර්ඝත වෙනවා. මේ අනුව 2022 11 වෙනි මාසේ 25 වන දින දක්වා අඳුන්පත් ලබා ගැනීම දිනේ දීර්ඝත වෙනවා. මේ අනුව 2023 නොවැම්බර් මාසේ 25 දින දක්වා අඳුන්පත් මුරුත් අවස්ථාව තිබෙනවා. ඉතින් මේ සම්බන්ධව මේ අඳුන්පත් මුරන්නේ කොහොමද කාටද මේ අඳුන්පත් කිරීම සඳහා සුදුසුකම් ලබන්නේ කියන සම්බන්ධව මේ දේ පෙර මම විදිහට කතා කරා. ඒ සම්බන්ධව ඔබට දැනගැනීම අවශ්‍ය නම් ඒ වීඩියෝ එක නරඹන්න. ඒ වීඩියෝ එකේ ලින්ක් එකක් මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඒ අනුව තීරණය කරන්න පුළුවන් කාටද මේ අඳුන්පත් මුරන හැකිය කියලා. විශේෂයෙන්ම ඒ වීඩියෝ එක කතා කරපු පුංචි දෙයක් මම මේ අස්තම දක්ව සිටිනම් ඒ තමයි මේ අඳුන්පත් මුරන කළ හැක්කේ පාසල් මට්ටමින් පමණයි. පෞද්ගලිකව අඳුන්පත් මුරන ගන්න බෑ. අන්තර්ජාලය හරහා පාසල් මට්ටමින් අඳුන්පත් කිරීම සිද්ධ වෙනවා. ඉතින් මෙහිදී 2019 2020 යන වර්ෂවලදී පාසල්වල දුරස්ශ්‍රේණියේ යුනිවර්සිටි දරුවෙක් නම් ඔබට තවමත් අවස්ථාවක් තිබෙනවා මේ විභාගය සඳහා අඳුන්පත් කිරීමට.